කෙනෙක් කමෙන්ට්ස් දාලා තිබ්බා මේ Facebook එකේ ඉන්න අයගේ ලොස් කියලා ඉවරලා link එකක් share කරලා තිබ්බා. අපි බලමු මේ link එකේ දැන් මේකේ බලන්න කොච්චර කට්ටිය ලොස් වෙලාද කියලා. මෙයාගේ 8000 ඊළඟ කෙනාගේ 1.2 ඊළඟ කෙනාගේ 1.7 ඊළඟ කෙනාගේ 1 මිලියන් ඊළඟට 950යි ඊළඟට 1.1 12.5 7 මිලියන් ලොස්ලු ලක්ෂ 4යි 1.3 ලක්ෂ 24ක් ලොස් 2 million lost 5 million lost 6 million lost 150k loss එක දවසට 5 lakh 2.4 100,000 2.5 still profit කියලා දාලා තියෙන එක්කෙනෙක් නම් profit තියෙන කට්ටියත් එක්කෙනෙක් දෙන්නෙක් දාලා තිනවා. එතකොට බලන්න මම කියන්නේ බොරුද කියලා 99%ක් කට්ටියට කියලා වෙනවා මේක දන්නේ නැතුව ආවන් පස්සේ 6 million 4 million බැන ඉඳපල්ලා අපේ courses කරනවා අරගයි මේකයි දැනුමක් ගන්නෙ නෑ knowledge එකක් ගන්නෙ නෑ බොරුවට ගිහිල්ලා ඉවරලා පඬිතුකමට අපිට සල්ලි දාලා ගොඩක් කට්ටිය lost 1 to 8 million නේ නම් බොරුද කොහෙද 1 to 8 million invest කරන්න පුළුවන් මිනිස්සෙක් මේ Facebook එකේ ඇවිල්ලා එකේ කාට කමෙන්ට් දාලා ඉන්නේ 1.2 lost to 3 million 3.5 4.2 1.3 2 million 1 million 500,000 48 4 million 96,000 1 million 5 million අඩෝ දුකයි 1 million මේ ඔක්කොම දීලා තියෙන්නේ සල්ලි තියෙන්නේ උන්ටනේ උඹලා 4.1 එතකොට 6.3 14 million 2,43,000යි ලක්ෂ 5යි 1.1 1.5 1.8 හම්මේ 2.3 1 million 10 million 490යි හරි ඉතින් මෙහෙමයි කොටස් වෙළඳපොළ කියන්නේ සුපිරියට ලාභ ගන්න පුළුවන් තැනක්. අරගෙන ඉවර වෙලා ඔයාට රිටයර්මන්ට් වෙන්නත් පුළුවන් තැනක්. ඒක වැරදියට අරගෙන මේ වගේ කරගෙන මම නම් දන්නේ අපරාධ ඉතින්. හරි පහුගිය දවස්වල මාකට්ස් එහෙම වැටුණානේ. වැටෙන එක මම නිකන් ඔයාලට තීරණය කළා පොඩක් මේ වැටෙන්න පොඩක් මේ හේතුව කියලා දෙන්න. දැන් මේ මාකට්ස් වල මම ඔයාලට ලස්සන වීඩියෝ එකක් පෙන්නනවා මට හොයාගන්න පුළුවන් ඉදනේ පොඩ්ඩකින්. මේ කොටස ඔයාලා බලන්න එතකොට අයිඩියා එකක් කී. මෙතන නම් බලන්නකො. Leave the message. Okay. 115.90. 116. 116.10. Right, Daraz, just remember we're not here for the dental plan. 50 quid, people are buying. Max. ඔර දැක්කද සෙල් ඕඩර් එකක් දැම්ම 116න්. දැක්කද 116න් සෙල් කළා ඒ පල්ලෙහාට ගෙනාවටක් ගහලා ආයි 12න් බයි කරා ටියුෂනිකෝ 4ක 3ක විතර ප්‍රොෆිට් එකක්. ඒ රටවල හැටියට ලංකාවේ හැටියට නම් ඔක 8ක් විතර. ඉතින් දැක්කද ඕක තමයි මාකට් එකේ වෙන්නේ. දැන් මාකට් එකක් ඔයා හිතන්න මාකට් එකක් අපි කියමු බුල් මාකට් එකක් ස්ටාර්ට් කරලා බුල් මාකට් එක ඉස්සරහට යනකොට මේ වගේ මෙන්න මේ වගේ එක සිටුේෂන් යන්නේ දැන් ඔය. දැන් අපි කියමු සමහරවට ඔය දැන් ඊයේ පෙරේදා ලොකු ඩම්ප් එකක් ආවනේ. එතකොට දැන් අපි කියමු කෙනෙක්ට ලොකු ට්‍රේඩර් කෙනෙක්ට මෙන්න මෙතනදී පුළුවන් සාමාන්‍යයෙන් 105ක් විතර ප්‍රොෆිට් කරගන්න. මේ මාකට් එකේ දැන් මෙහෙමනේ. දැන් ඔයා හිතන්න මේ මාකට් එකේ අපි කියමු යම්කිසි බුල් මාකට් එක අපිට ගන්න පුළුවන් කියලා. අපි කියමු 50% ගේන් එකක්. අපිට ඕක exactlyම 50% ගන්න බෑනේ. ඉතින් අපි කියමු
යම් කිසි බුල් රැලි එක 50% අපිට ගන්න පුළුවන්. අපි කියමු මේකේ total duration එකෙන් අපි ගත්තා කියලා මේකෙන් 130ක් ගත්තා කියලා අපි කියමු මෙතනින් ගත්තා කියලා 35ක profit එක. ඒතර මේකේ අපිට ලොකු control එකක් තියෙනවා නම් market එකේ අපිට පුළුවන් මෙන්න මේ වගේ අපි කියමු market එක ටක් ගාලා මෙන්න මේ වගේ level එකකට එනකොට ටක් ගාලා එතකොට දැන් අපි මේ හරියෙන් buy කරලානේ තියෙන්නේ. buy කළා ඒක එක පාරටම පුළුවන් මෙන්න මේ හරියදී ඩම්ප් කරන්න. ඔය ලොකු කට්ටිය කරනවා. දැන් ලංකාවේ නම් ඕ වගේ මේ 500ක් විතර ඉඳගෙන එහෙම එච්චර එහෙම ලොකුවට සිද්ධ වෙන්නේ නැහැ. නමුත් ලංකාවෙත් සිද්ධ වෙනවා ලොකු වොලියුම් එකකින් ට්‍රේඩ් කරන කට්ටිය. ඒගොල්ලන්ට ලොස්ට් එකක් නැහැ. ඒ කියන්නේ ඒගොල්ලෝ මේ හරියදී buy කරලා තියෙන්නේ. ඒතකොට ආයේ මේ හරියදී ඒගොල්ලෝ sell කරනවා. sell කරලා දැන් ඒගොල්ලන්ට කොහොමත් ඒගොල්ලෝ දන්නවා මේක දිගටම යන්න ඕනි කියලා. එතකොට ඒගොල්ලෝ sell කරලා මොකක් හරි එකට අපි කියමු news එකකින් එක සාධාරණීකරණ කරලා නැවතත් ආයෙ ටක් ගාලා එන්ටර් වෙනවා. එතකොට අපි කියමු එහෙම එන්ටර් වෙලා මේ තැන්වලත් ආයෙ 5% 10% ගන්නවනේ. ඒ වගේ අපි කියමු 6ක් 7ක් එකතු කරගත්තොත් ඒකටනුත් ආයෙ අපි කියමු මේ වගේ 5.7ක ගැහුවොත් එහෙම මේ වගේ මාකට් එක ආයෙ 35යි ඔක්කොම total gain එක 70ක් විතර ගන්න පුළුවන්. Tamanට control එක තියෙනකොට. ඉතින් දැන් මෙතනින් වැට්ටුවට පස්සේ මේගොල්ලෝ කොයිලාකක්වත් මේ ඒ කියන්නේ හදිසියක් නෑ කලෙක්ට් කරගන්න. දැක්කම අර වීඩියෝ එකේ. ඒ කියන්නේ ඒක නම් ඒ ශනික වෙච්ච ට්‍රේඩ් එකක්. නමුත් මෙයාට හදිසියක් නෑ. මේක උපරිම අපි කියමු දැන් යාලා ඇත්තටම ඩම්ප් කරන එකෙන් ප්‍රයිස් එක සමහර විට වැටෙන්නේ මේ පොඩි ප්‍රමාණයක්. හරිද? ඊට පස්සේ ආයේ අපි කියමු මේ නිල් පාට කෑල්ල කියලා. ඊට පස්සේ නමුත් ඔතනින් පැනික් වෙලා ඒ වැටිච්ච එකට පැනික් වෙලා තවත් මෙච්චරක් විතර ඇදෙනවා. හරිද? ඊට පස්සේ ඒක ආය නැවතත් ඒක සමනය වෙනකොට නැවතත් අපිට මෙන්න මේ හරියෙන් විතර ඒගොල්ලෝ මේ එන්ටර් වෙනවා ලොකු ට්‍රේඩර්ස්ලා. හරිද? නැවතත් එන්ටර් වෙනවා මේ හරියෙන්. ඒ හරිය එන්ටර් වෙලා ආයෙත් ඔය රැලි එක යනවා. ඉතින් ඕක තමයි වෙන්නේ. ඕවට ඒ කියන්නේ මේ බය වෙලා හරියන්නේ නැහැ. අපි හරියට අපි වැලියේෂන් දැනගෙන හරියට ඉගෙනගෙන කරනවා නම් අපිට ලොස්ට් වෙන්නේ නැහැ. ඒකයි අපිට කියන්නේ ඔයගලන්ට වැඩේ ඉගෙනගෙන කරන්න කියලා. ගොඩක් දේවල් තියෙන ඉගෙන ගන්න වැලියේෂන් තියෙනවා. දැනගන්නකොට අපිට කිසිම බයක් නැතුව කරන්න පුළුවන්. කිසිම බයක් නැතුව කරනකොට අපිට ලොකු සල්ලි දාන්න පුළුවන්. දැක්කනේ අර මිලියන ගණන් ඒ කියන්නේ පොඩ්ඩක් සක්සස් වෙනකොට බය නැතුව මිලියන ගණන් ඉගෝ එක වැඩි වෙලා දානවා. දැම්මට පස්සේ ඊට පස්සේ ඒක ලොස්ට් වෙනවා. ඊට පස්සේ අපිට බනිනවා රුපියල් 30000ක කෝස් එකක් කරනවා කියලා. නමුත් අන්තිමට ලොස් වෙනකොට ලොස් වෙන්නේ මිලියන ගණන් වලින්. ඒතර එන්නේ ඒකයි අපිට තියෙන වැලියු එක. එතකොට ඔයාට මේක කරොත් අනිවාර්යෙන් ඔයාගේ නෙට්වර්ක් එක ලොකු ප්‍රමාණයකින් ලයිෆ් එකේ වැඩි කරගන්න හැකියාවක් තියෙනවා. ඊට අමතරව විශේෂ දෙයක් කියන්න තියෙනවා. දැන් ඔය eBay එහෙම කරන්න බෑ කියලානේ කියන්නේ. දැන් අපේ eBay කෝස් එකක් තියෙනවා. eBay කෝස් එකේ මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් අපි eBay direct shipping සහ drop shipping කරන ඔය කුරුඳු අපනයනය කරන කට්ටිය, තේ ඔක්කොල අපනයනය කරන්න කැමති කට්ටිය, ලංකාවේ තියෙන එක ප්‍රොඩක්ට් අපනයනය කරන්න කැමති කට්ටිය අපෙන් ඉගෙන ගන්නවා. දැන් මේ අද එක ස්ටුඩන්ට් කෙනෙක් දාලා තිනවා. අපිට ස්ටුඩන්ට්ලා කීප දෙනෙක්ම කතා කරලා කිව්වා අපි eBay පටන් ගන්න වැඩි කාලයක් නැහැ. නමුත් අපිට ඕඩර්ස් එනවා. මොකද යම්කිසි ප්‍රමිතියක් සහිතව යම්කිසි ඒ දේ සක්සස් වෙච්ච කට්ටිය තමයි eBay එකේ උගන්වන්නේ. අපි eBayත් එක්ක Daraz එකයි ඔක්කොම උගන්වලා රුපියල් 15000යි මේ කෝස් එක ගන්න. දැන් මේක ස්ටුඩන්ට් කෙනෙක් දාලා දුන්නා. යාට ඒ කියන්නේ මේ ඕඩර් එකක් ආවා කියලා. අද ඕඩර් එකක් ආවා කියලා ස්ටුඩන්ට්ලා කීප දෙනෙක්ම අපිට දාලා තිබ්බා. මම මේ එක ප්‍රූෆ් එකක් ෂෙයා කරන්නේ. ඉතින් එයා දාලා තිනවා එයාගේ මේ එක අයිටම් එකක් මේ ප්‍රූෆ්ස් එක්කම එයා දාලා තිනවා මෙහෙම. ඉතින් මේ යාම දාලා තිනවා යාට සෙකන්ඩ් ඕඩර් එකකුත් ආවා කියලා. ඉතින් ඒ වගේ ස්ටුඩන්ට්ලා රාශියක් ඒවට අපිට ඕන තරම් ප්‍රූෆ්ස් දාන්න පුළුවන්. ඉතින් දිගින් දිගටම අපිත් එක්ක රැඳී යනවා. ඔය මිලියන ගණන් ලොස්ට් වෙන්නේ නැහැ. ඔයාලට සුපිරියර් ප්‍රොෆිට් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ආරාධනා කරනවා අපේ drop shipping course එකත් එක්ක එකතු වෙන්න කියලා. ඒක temporary යම් කිසි time එකකට රුපියල් 15000කට අපි මිල දාලා තියෙනවා. මේක drop shipping, direct shipping, import procedure, Daraz selling පට්ට තොගයක් තියෙනවා. email marketing, social media marketing මේ හැම දෙයක්ම අපි ඔයාලත් එක්ක share කරගන්න අපේ knowledge එක රුපියල් 15000 course fee එක. ඉස්සරහට අපි SEO කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හිතන්නකෝ. එතකොට ඔය හැම දෙයක් එක්කම රුපියල් 15000 සහ අපේ Binance batch එක පටන් ගන්නවා 27 වෙනි එක. ඉතින් මුදල් ගෙවලා තියෙන කට්ටිය මීටරෙන් ඉන්නේ ක්ලාසස් තියෙන දවස් වලට දැනුවත් කරයි group එකේ දාලා. ඉතින් ඊට අමතරව stock market එකට සම්බන්ධ වෙන කට්ටිය සම්බන්ධ වෙන කියලා ආරාධනා කරනවා. හැමෝටම ජය වේවා. සුබ දවසක්.